गौरवणीय स्वामी नवसराई वेदिकाव महाचार नांद्री किंबेटी माता इवगेम सिहन कियन खु निर्माण करला अपे कथाव उबे कथाव मगे कथाव जात्यांतर गिनियपु रोस्डैम जात्यांतर सिनेमा उल्लेदी श्रीलांकिके हेडियट अभिमान कीर्ति पत्च इन पास पलवनी दवस अद मे वेदिकावट नवद सुपृति देट अपित्ते कापु जगाट जगत मनुवर्ण सहोदर अवसराई ओम स्तुति जगा इवगेम मे वेदिकावत के इन अदापित्ते के कतुएच्च दीप्ति वीर सूर्य कलाकर्मा के अपे पक्षे कीर्तिमत इतिहास नायकत्व देन आदरणीय कितुलगड अय्यगे मे वेदिका विन सरोजा पोलराज सहोदरी अतुलु मात्र दिस्ट्रिक के शिवलम फलात्पा नायतन नियोजन करण ये फलात्पा नायतन वाले मेवर मतिवार ने खंडायम नायकत्व धारण शिवल आदरणीय सहोदर उंगे मुनीर सहोदर अतुलु सिरम सहोदर सहोदर अंगे अवसराई मगे इदिरे इन आदरणीय अम्मिताते दयाबर सहोदर सहोदरी उब अहमद नागे अवसराई मैं आप कौर मेतर इन्े इलाम मारत नाम दिन दिन नियम बागेट चंद पत्रिका मुद्रण करतीन बलात्पाल मेतिवार कथाकर हे आप कौर मेतन इन्े दिगडिया मेतन इन हेम गेड सखे कि ये सखे तमय मे चंदे तियाद नद्दीन मेका अभी कागे हिते तीन दया अभी कौर हितन दया मेते काले कवदावक मतिवर्ण गति जनतावट मेवनी दगड़ियावक सखयाक तिबुन एक हेतु हेमदाम चंदे तिब्बे आंडु केमति वेलावट आंडुट ओण चंद आंडु केमति चंदट जनताव केमति नै हबे फलवनी वतावट लंकावे मतिवर्ण कविल तीनवा जनताव केमति चंदट आंडु केमति नै एम ने जनताव चंदट केमति आंडु केमति नै अय्ये अय्ये मे जनताव केमति आंडु केमति नत्ते आंडु चंदट नमे बाय चंद परदीन अटाई बाय मुखद मे चंद प्रतिपल मारत दहवेन्द किन कोट ए प्रतिपले पलवनी चंद प्रतिपले तमाई एक्सजातिक पक्षे लबू चंद संख्याव रणिल विक्रम सिंह कुजीताई किन एक आयेक दे आपने या दागनी नानुंग अटुन्ना मेरटे जनता तमुन्ना से लड़ी देने मित्र रसलाई ने लड़ी देने गोटाबे राज पक्ष अटुन्ने पलंदुआ हटन मलाक्ष्याक ये उटुन्न गोटाबे दन्मा रणिल्ट मित्र जनता उत्तराखंड में मुलु रटे में जनता गोटाबे उटुन्न दम्मे होरा अल्लान्न कियला महादवाले महाबैंक कडापु महाहोराव अल्लपन गोटाबे कियला हबै गोटाबे मुकद करे होराव जनाधिपति करा जनाधिपति करा गोटाबे दोट ए होराव नवत ए पुटे नदल दाला ए होराव जनता अधिकरण डगनाला नडुवाहन कटे उतमाई मारतु नवें दट यदि लाती अन्य के लेका अभी अभिमान इन्हीं को क्या नौन मिला है अवसर प्रार्थना करने वा मिन्न संप्राप्त करने वा अग्रस्त भूमि टे जनता बेहत मिला वैडी करना जनता व पारे पोलिंग वाले जापु आंडू ओकुल दानवा मात्र दिशी के जनता व चंदे दुन्ना कंचन विजय से करते देंगे आ कंचन खलुर से कर लाई नहीं मुकदे विदुली बाला हाँ बाला शक्ति आमदी कराने में करंटे कहाँ पने के तब मिनी आदमी लाइफ भी लगाड़ी करानी ये वैडी करा कहाँ मदे दें करंटे कहाँ पागने का जनता और बार दी लगी है දැන් අද ඉඳලා කියනවා විදුලි සැපයීම අඛණ්ඩව කියලා.
සැපයි විදුලි සැපයි මකණ්ඩව ඒකක 90ට වැඩි අයට 100ට 256ක් වැඩි කරලා ඒ කියන්නේ කාටද වෙනදා විදුලිය වැඩිපුර පාවිච්චි කරන අයට වැඩියෙන් ගහන්නේ මේ පාර අඩුවෙන් පාවිච්චි කරන අයට වැඩියෙන් ගහන්නේ එතකොට මොකද වෙන්නේ දැන් ඒකක 60යි 70යි 30යි විතර පාවිච්චි කරන අහිංසක මිනිස්සු ලයිට් තියාගෙන කරන්ට් එක තියාගෙන ඉටිපන්දම් පත්තු කරගන්න ඕන කරන්ට් එක තියාගෙන ගිනි ගොඩක් ගහ ගන්න ඕන ඔන්න දීලා තියෙන අකණ්ඩ සැපයම දැන් අකණ්ඩ සැපයම දෙනවා කරන්ට් එක කපන්නේ ජනතාවටම දෙනවා කපා ගනියව කියලා ඒක දැන් වෙලා තියෙන දැන් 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 කපා ගන්න වෙන්නේ ජනතාවට එහෙම තමයි කරලා තියෙන්නේ අන්න කරුවලසේකර එයා විජේසේකර නෙමෙයි එතකොට එයා කියනවා අමාරුම තීරණයක් ලුගත්තේ යකෝ මේකේ මොන අමාරුවක්ද නේද ස්ථාවර ගාස්තුව 369ක් තිබිච්ච එක 1500 කරලා ඒ කියන්නේ ගෙදරට වයර් එකක් ඇදලා තිබ්බනම් බඩු තමයි දැන් ඒක අමාරු තීරණයක් වෙන්නේ ඒක කරන්ට් එක ලයිට් පත්තු කරද්ද දැන් මොකද වෙන්නේ ගෙවන්න ඕන අන්නේ බලය අරගෙන තියන්නේ 3/2 බලෙන් ආණ්ඩුව ඇතුලේ තියෙන ඔය 3/2 බලය ජනතාව මහපාරට බස්සන දවස මහපාරේ අතුගාල දාන දවස තමයි මාර්තු 9 වෙනිදා එදාට තමයි මේ රණිලුයි පොහට්ටුවයි බය වෙලා ඉන්නේ ඒකළු ඡන්දෙට නෙමෙයි බය ඡන්දේ ප්‍රතිඵලයට බය දැන් පරාජයෙන් නලල එළියලි ඉවරයි පරාජයෙන් නලල එළියවරයි රණිල්ගේ ගෝඨාභයගේ රාජපක්ෂලගේ ඒ වටේ ඉන්න හෙංජයියලගේ පරාජයෙන් නලල එළියලා ඉවරයි බුද්ධාංශ වාර්තා ඒගොල්ලන්ට දීලා තියෙන වාර්තා සියලුම සමීක්ෂණ වාර්තා සියල්ල කියන්නේ මොකක්ද ජනතාව දිනවන විසඳුම මාලිමාව ජනතාව පිළිගරගෙන අවසානයි ප්‍රතිඵලය 180ට වැඩි කියන පණිවිඩය දැන් දීලා තියෙන්නේ ඉතින් බය වෙන එක අහන්න දෙයක්ද ඉතින් බය වෙන්න ඕනේ ඒගොල්ලෝ ඒගොල්ලෝ බය වෙන්න ඕන ඒගොල්ලෝ බය වෙනුමෙන් තමයි මැතිවරණ නීති වෙනස් කරන්න හැදුවේ මැතිවරණ කොමිෂන් බය කරන්න හැදුවේ සල්ලි නැහැ කියලා ඇඬුවේ අවසානේ මොකද කරේ අවසානේ ඡන්ද පත්‍රිකා මුද්‍රණය කිරීමත් නවත්තන තැනට ගෙනාවා ඒකින්ද අපි ඔබට එකක් අවධාරණය කරන්න ඕන ආදරණීය අම්මේ තාත්තේ සහෝදරයේ සහෝදරිය ආණ්ඩුව දැන් යන්නේ හොඳින් හරි නරකින් හරි මේ ඡන්දේ නවත්තන පාරේ දැන් නීත්‍යානුකූලව කරන්න තියෙන ඔක්කොම කටයුතු කරලා ඊළඟට බහින්නේ රණිල්ගේ මාමගේ ඒ පරණ ඉතිහාසයේ තියෙන තක්කඩි මජර සිස්ටම් එකට ඔව් අපි කියන්නේ ලෑස්ති රණිල්ටයි රාජපක්ෂලාටයි උඹලා ලෑස්ති වෙන්නේ ඒකටනම් මේ රටේ මහ ජනතාව ඉන්නේ අපේ පැත්තේ ජනතාවත් එක්ක එකතු වෙලා ජනතාවත් එක්ක එකතු වෙලා ඉතාම සාමකාමීව ප්‍රජාතන්ත්‍රවාදීව මේ මැතිවරණ අයිතිය දිනා ගැනීම වෙනුවෙන් ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලනය දිනා ගැනීම වෙනුවෙන් අපි සටන් කරනවා අපි සටන් කරනවා අපි දන්නවා අපිට මේ රටේ ආර්ථිකය හදා ගන්න අයිතියක් තියෙනවා මේ රටේ ජනතාවගේ බඩගින්න නිවන අයිතියක් තියෙනවා ඒ ආර්ථිකය හදන්න බඩගින්න නිවන්න අපේ රට තොපි ණය කරපු ණය ගෙවන්න ගෙවලා මේ රට ණයෙන් නිදහස් කරගන්න අපේ දරු පරම්පරාවගේ අධ්‍යාපනය හදන්න සෞඛ්‍ය සේවය හදන්න ප්‍රවාහනය හදන්න අපිට උවමනාවක් තියෙනවා මෙතන මේ වේදිකාව ඉස්සරහට අවිලා ඉන්න මේ ආදරණීය අම්මලා තාත්තලා ඒ උවමනාව හිතේ දරාගෙන තමයි ගෝඨාභයට 69 ලක්ෂයක් දුන්නේ එක රටක නීතියක් හදන්න ප්‍රජාතන්ත්‍රවාදී හදන්න හොරුන්ට දඬුවම් දෙන්න හොරකම නවත්තන්න සුදුසු මිනිසුන්ට සුදුසු ආකාරයට තනතුරු දෙන්න ඒකට තමයි බලය දුන්නේ ජනතාව නිවැරදි දේ කළා තොපි වැරදි දේ කළා ජනතාව නිවැරදි තීරණ ගත්තට තොපි ඒ ජනතාවගේ තීරණයට පයින් ගැව්වා අපට ඒක නිසා ආර්ථිකේ බංකොලොත් කරලා බැංකු පොලි අනුපාත වැඩි කරලා රට ණය කරලා රට අඳුරේ තියලා රට කරවලේ තියලා කියන්නේ මේ දුෂ්ට දූෂිත පාලකයෝ අපට මේ ආර්ථිකය හදන්න ඕන හැබැයි මේ ආර්ථිකය හදන්න බෑ මේ දේශපාලනේ මේ දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්න නැතුව මේ දේශපාලන සංස්කෘතිය ඉහි ඉඳලා පය දක්වා තියෙන හොරකම නාස්තිය දූෂණය පාර්ලිමේන්තුවේ ඉඳලා ප්‍රාදේශීය සභාව වෙනකන් තියෙන එක ඒ නිසා මේ නාස්තිය දූෂණය හොරකම නවත්තන්න නැතුව මෙරට හදන්න බෑ හදන්නම බෑ ඒක නිසා තමයි මේ රටේ ජනතාව පක්ෂ පැත්තකින් තියලා පාට පැත්තකින් තියලා ભેද පැත්තකින් තියලා අද සියලු දෙනාම මාලිමාවත් එක්ක එකතු වෙලා ඉන්නේ අපි මේ පාර මාලිමාවට බාර දෙන්නේ
බාර දෙන්න කියලා. ඒ තිර අදිෂ්ඨාණයෙන් අපි දන්න හැමදැනම ඉන්නෝ. අපි දැන් කැන්වසින් යනකොට අපිට කියන්නේ මොකද්ද? සහෝදරයෙ ඉන්න අවශ්‍ය නැහැ. අපි ඔයගොල්ලන්ට මේ පාර දෙනවා. රාජ්‍ය ආයතන වල මම දන්නවා බොහෝ දෙනා අපි ගියත් නොගියත් ත්‍රිවිධ හමුදා විඳලා හමුදා පොලිසියට සහෝදරුන් ඉඳලා හැමදෙනාම ලකලෑස්තිලා ඉන්නේ තපල් ඡන්ද ප්‍රතිපලයෙන් පළවෙනි වෙඩි උණ්ඩේ තියන්න තපල් ඡන්ද ප්‍රතිපලය වැඩිම ඉහළම මැතිවරණ ඉතිහාසයේ ප්‍රබලම ජයග්‍රහණය ජාතික ජන බලවේගයට මාලිමාවට ලබා දෙන්න අපි දන්නවා ඒක ඒකෙන් උගාක් දෙනෙක් අපට කියනවා එන්න අවශ්‍යත් නැහැ සහෝදරයා අපි ඒත් එනවා අපි යන්නේ මොකටද අපි යන්නේ අපි පාදේශීය සභාව නගර සභාව බාරගත්තට පස්සේ අපි මේ පාලනය කරන්නේ කොහොමද කියලා ඔබට කියා දෙන්න මෙතෙක් මේ පාලකයෝ කියා නොදුන්නු පාදේශීය සභාවේ සභාපතිලා තියෙන බලතල මුදල් පාලන බලය ඊළඟට ඒකේ සේවාවන් පිළිබඳ ජනතාව දැනුවත් කරන්න අපි ගමක් ගමක් ගාන ගයක් ගයක් ගාන යනවා ගිහිල්ලා ප්‍රාදේශීය සභාව කියන්නේ මාතෘ සායනේ ඉඳලා දරුවෙක් කුසපිළ සිද්ධාර්ථ මොහොතේ ඉඳලා මරණයෙන් පස්සේ කනත් ආදාහනගාර දක්වා මහ ජනතාවට සියලුම සේවා සපයන ආයතන බව කියා දෙනවා අපි ඒකට යනවා අපි ඒ වෙනුවෙන් ගයක් ගයක් ගාන යනවා ඔබ දන්නවා ප්‍රාදේශීය සභාව නගර සභාව සීමා වෙලා තියෙන්නේ පාර අතුගා ගන්න කුණුටි කයින් කර ගන්න පාර හදා ගන්න ලයිට් එක දා ගන්න කනත් ආදාහනගාරි බුක් කර ගන්න විතරයි හැබැයි අපි දන්නවා ලෝක අධ්‍යක්ෂීම් එක්ක වෙනත් රටවල අධ්‍යක්ෂීම් එක්ක ප්‍රාදේශීය සභාව නගර සභාව කියන්නේ හැම දෙයක් නෙමෙයි මහජනතාවට වඩාත්ම සමීප ආයතනේ ජනතාවගේ හැම කටයුත්තකටම ළඟම ඉන්න මිත්‍රයා සමීපම පුජ්‍යලයා තමයි නාගරික මන්ත්‍රීවරයා ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරයා සභාපතිවරයා වෙන්න ඕන වෙලා නැහැ ඒක අපි දන්නවා මාතෘ සායනෙන් පටන් ගත්තම දිවා සොරකුම් මධ්‍යස්ථානයේ දේකේ ආයක පවත්කන යන්න ඕන වගකීම තියෙන ප්‍රාදේශීය සභාවට නගර සභාවට ඒ විතරක් නෙමෙයි ළමයින්ගේ මොන්ටිසෝරි පවත්කන යන්න ඕන ප්‍රාදේශීය සභාවට නගර සභාවට මම නියෝජනය කරන මාතර මහනගර සභාවේ කෝටි 78ක් තියෙන ආදායම හැබැයි නගර සභාවේ සීමාවටම කොට්ටාස 14ටම තියෙන්නේ මොන්ටිසෝරි දෙකයි ඒක නිසා හුඟක් අයට සිද්ධ වෙලා තියෙනවා ශල්ලි කෙවල තමන්ගේ ළමයින්ට මූලික අධ්‍යාපනයේ ප්‍රාථමික අධ්‍යාපනය ලබා දෙන්න ඒක තමයි අකුරස්ස ගත්තත් කොටබල ගත්තත් හැමතැනකම අධ්‍යක්ීම ඊට පස්සේ ළමා ක්‍රීඩාංගණය ළමා පුස්තකාලය මහජන පුස්තකාලය කියවීම් ශාලාව ප්‍රජා ශාලාව ඩිස්පෙන්සරිය බෙහෙත් දෙන තැන මේ සියල්ල නඩත්තු ගන්න ඕන නගර සභාව ප්‍රාදේශීය සභාව ඒ විතරක් නෙමෙයි පාරවල් ටික සුද්ධ පවිත්‍ර කරන එක කැලි කසල් ටික ඉවත් කරන එක මදුරු වදුරෙන් අයින් කරන එක ජීවිතේ ලස්සන කරන එක අපි දන්නවා අද අපේ රටේ කසල වසංගතයක් වෙලා තියෙනවා මිනිසුන්ගේ ලෙඩ රෝග බෝ කරනවා අපට මදුරු එක්ක එක්ක නැගිටේ නැත්තොත් ගතියක් නැති ගන්නටපත් කළා තියෙනවා මදුරුවයි අපි එකට සමාන වෙලා තියෙනවා මදුරුවෙක් කෑපු නැති දවසට අපි කියනවා අයියෝ අද මදුරුත් නැහැ කියලා ඒ කියන්නේ ඒ තරමට මදුරුව අපේ ජීවිතෙත් එක්ක ඉන්නවා හැබැයි වෙන රටවල වල එහෙම නෙමෙයි මදුරුවෙක් දකින්න බෝතලයක දාගෙන යන්නවත් උන ඒ තරමට මදුරුව නැහැ මේ රටේ මදුරුව බෝ කරපු ඉතිහාසයේ ඒ තරම්ම වසංගත හදලා තියෙනවා ලෙඩ රෝගවලින් මිනිස්සු බේර ගන්න බෙහෙත් විතරක් නෙමෙයි පරිසරය අවශ්‍යයි පරිසරයේ සුරකිකීම අවශ්‍යයි ගුණාත්මක ආහාර වේලක් අවශ්‍යයි හොඳ සෞඛ්‍ය පද්ධතියක් අවශ්‍යයි ඒක නගර සභාවේ ප්‍රාදේශීය සභාවේ කාර්යභාරයක් ඒව අපි කියා දෙන්න ඔබ හමුවට එනවා ජනතාව අතරට යනවා ජනතාවට ඒවා කියා දෙනවා ඒ වගේම මේ වගේ තියෙන හොරකම නාස්ති දූෂණය නතර කරන්න ඕන යවහා ගිහිලා තියෙන්නේ හොරකම සභාව දුප්පත් වෙනකොට සභාපති පෝසත් වෙන සංස්කෘතියක් තියෙනවා නැත්ද කියන්නකෝ හැම ප්‍රාදේශීය සභාවක නගර සභාවක මොකද වෙලා තියෙන්නේ සභාව දුප්පත් සභාපති පෝසත් එක ගයක් තිබුණා නම් ගෙවල් 3-4ක් තියෙනවා එක වාහනයක් තිබුණා නම් වාහන 3-4ක් තියෙනවා ඒක තමයි ඇත්ත මේව නවත්තන්න ඕන හැමදාම ජනතාව අපිට කිව්ව දේ මොකද්ද අප විවේචනය කරන්නයි කිව්වෙත් ඕගොල්ලෝ කටින් බතල හිට උනෝ වැඩ කරලා පෙන්නන්න කියලා ඔව් අපි ලෑස්ති මාතර දිස්ත්‍රික්කයේ සියලුම පළාත් පාලන ආයතන අපි දන්නවා මේ පාර මාලි මාවට යලින්ම ජයග්‍රහණය කරලා දෙන්න ලෑස්ති කියනවා ඒකින්ද අපි ඔබට එක දෙයක් සාධිත කරනවා මේ අකුරැස්සේ අපි පටන් ගත්තා මීට කලින් පළවෙනි වටය ඒක තමයි ජාතික ජනබලවේගයේ ආසන සමුළු ආරම්භ කළේ ලංකා පුරාම පළවෙනි සමුළුව තිබ්බ අකුරැස්සෙන් අකුරැස්සෙන් හමපු ඒ දවන්ත මිනිස් ගඟ සුළඟ ගියා රට පුරාම යාපනයේ දක්වාම ගෙනිච්චා යාපනයේ දක්වාම ගෙනිච්චා අද අපි ආරම්භ කරන පළවෙනි උද්ඝෝෂණ ව්‍යාපාරය
මේ මැතිවරණය දිනා ගැනීම උද්ඝෝෂණය පළවෙනි උද්ඝෝෂණය අපි ආරම්භ කළා අකුරැස්සෙන් අපි කියනවා ඒ ආරම්භයේ වගේම මැතිවරණය අපි දිනා ගන්නවා විතරක් නෙමෙයි මැතිවරණය ඉහළින්ම ජයග්‍රහණය කරන්න අපි ලෑස්ති මැතිවරණය දිනා ගන්න වගේම මැතිවරණය ජයග්‍රහණය කරනවා මේ අකුරැස්සෙන් අපි ආරම්භ කළා දේ මහජන උද්ඝෝෂණය දහාට 19 20 21 ලංකාව පුරා හැම දිස්ත්‍රික්කයකම ඉතාම සාමකාමීව ප්‍රජාතන්ත්‍රවාදීව අපි ඒ සාමකාමී අරගලය කරනවා මේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය දිනා ගන්න දැන් අපට අවශ්‍යයි ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය දිනා ගැනීම අරගලය අපට සටනක් තියෙනවා මෙරට බේර ගන්න සටනක් තියෙනවා මෙරටේ දේශපාලන නිදහස දිනා ගන්න සටනක් තියෙනවා ආර්ථික ප්‍රජාතන්ත්‍රවාදී දිනා ගන්න සටනක් තියෙනවා වගේම ගමේ බලය අරගෙන රට හදන්න පළවෙනි වෙඩිමුරය පළවෙනි පියවර අපි තියනවා සහතික කරලා අපි ඔබට කියනවා මාර්තු 9 වෙනිදා මැතිවරණය අපි දිනා ගන්නවා මැතිවරණය අපි දිනා ගන්නවා ඒගොල්ලන්ට බය වෙන්න අයිතිය තියෙනවා ඒගොල්ලන්ට පැනලා දුවන්න අයිතිය තියෙනවා ඒ වගේම මේ රටේ ජනතාවට ප්‍රජාතන්ත්‍රවාදී ලෙස මැතිවරණයකට ගිහිල්ලා මේ තුනෙන් දෙකේ බලය උඹලට නැහැ කියලා ඔප්පු කරන්න ගෝඨාභය රාජපක්ෂ දුන්නු අටුන්න ගලවල තියන්නේ කියලා ඔප්පු කරන්න රාජපක්ෂලක දේශපාලනය අවසానයි කියලා ඔප්පු කරන්න මෙරට ජනතාවට අයිතියක් තියෙනවා ජනතාවේ අයිතිය අරන් තියෙන්නේ දැන් ඔබ අතට අරගත්තේ අයිතිය ඔබ ජීවත් වීම වෙනුවෙන් ගත්ත අයිතිය පෞගේ මැයි 9 වෙනිදා 2022 රාජපක්ෂයි රාජපක්ෂගේ කැබිනට් එකයි එළවල ජූලි 9 වෙනිදා ගෝඨාභය එළවල දිනාගත්තේ අයිතිය දැන් ලිඛිත ඔප්පු ගන්න ඕන ඒ අයිතිය ලිඛිත ඔප්පු ගන්න ඕන ඉලක්කමෙන් ඔප්පු ගන්න ඕන කඩපිලේ කෑ ගහලා ගොයිබිමේ කෑ ගහලා වැඩපොලේ කෑ ගහලා ගෙදර කුස්සියේ කෑ ගහලා පාන විරෝධය මැතිවරණ සිටියමෙන් ඔප්පු කරන්න ඕන ඒ ඔප්පු කරන දිනය මාර්තු 9 වෙනිදා අපි ඒක දිනා ගන්නවා අපි ඒක දිනා ගන්නවා ඒකින්ද අපි කියනවා රජයේ නිලධාරීන් හැටියට මුද්‍රණාධිපතිමියට ඒ වගේම මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයාට ඔබලාට පඩිගවන්නේ මෙරටේ ජනතාව ඔබලාට පඩිගවන්නේ රනිල් වික්‍රමසිංහ ඔබලාට පඩිගවන්නේ බැසිල් රාජපක්ෂ එගින ඔබලාට පඩිගවන්නේ මෙරටේ ජනතාව ඒ ජනතාව ඉස්සරහා ඔබලාගේ හෘද සාක්ෂිය විවෘත කරන්න වෙනවා කවදා හරි විශ්‍රාම ගියපු දවසට ආතති කතා කියන්නෙන්න එපා ආතති කතා දැම්ම තියනවා නම් අපට කියන්න ඔබේ ආතතියට උත්තර දෙන්න ආරක්ෂා කරන්න ඔබලව ආරක්ෂා කරන්න ඕනතරම් ජනතාව ඉන්නවා ඕනතරම් ජනතාව ඉන්නවා හරිද සාක්ෂිලානුව කටයුතු කරන්න මුද්‍රණාධිපති පත්තුමිය කැඳවලා තියනවා ජනාධිපති ළඟට මුදල් අමාත්‍යාංශයේ ලේකම් කැඳවලා තියනවා ජනාධිපති ළඟට හැබැයි ජනාධිපති කියන්නේ මේ රටේ ජනවරණක් ඇති මිනිහෙක් රනිල් වික්‍රමසිංහ ජනතාව පිළිගන්න මිනිහෙක් නෙමෙයි රනිල් වික්‍රමසිංහ කියන්නේ ගෝඨාභය පත් කරපු මිනිහෙක් හැබැයි ගෝඨාභය මේ රටේ ජනතාව පිළිගන්නේ නැහැ. ඒකෙහිඳ සිරිවර්ධන මහත්තයා මුදල් අමාත්‍යාංශයේ ලේකම් අපි වාට කියනවා ඔයා රාජ්‍ය සේවකයෙක් හැටියට මේ රටේ නිදහස් අධ්‍යාපනය ඉගෙන ගත්ත මිනිහෙක් හැටියට ඔයාට දැන් තියෙනවා තෝරා ගැනීම දෙකෙන් එකක්. එක්කෝ ආ තෝර ගන්න ඕන රනිල්ගේ පැත්ත, එහෙම නැත්නම් ඔයා තෝර ගන්න ඕන මේ රටේ ජනතාවගේ පැත්ත. ඒ වගේම තමයි රජයේ මුද්‍රණාධිපතිතුමියට කියනවා ඔබතුමිය තෝර ගන්න ඕන එක්කෝ ජනතාවගේ පැත්ත, එහෙම නැත්නම් රනිල්ගේ පැත්ත. රනිල්ගේ පැත්ත තෝරගත්තොත් ඔය දෙන්න විතරයි ඉන්නේ. සිරිවර්ධනටත් ඉන්නේ සිරිවර්ධන විතරයි. මුද්‍රණාධිපතිතුමියට ඉන්නේ තයා විතරයි. හැබැයි රනිල්ටවත් රනිල් නැහැ. ඒකෙන්ද අපි කියනවා රනිල්ගේ පැත්ත තෝරගන්න වෙනුවට මේ රටේ ලක්ෂ සංඛ්‍යාත ජනතාව ලංකාව විතරක් නෙමෙයි මුළු ලෝක පුරාම ඉන්න ජනතාව අද බලාගෙන ඉන්නවා යුක්තියේ දිනය මාර්තු 9 වෙනිදා යුක්තිය ඉෂ්ට කරලා මේ මැතිවරණ පවත්වන හැටි. ඒක නිසා අපි කියනවා මැතිවරණ කොමිසමලත් වෛද්‍යයක් තියෙනවා මැතිවරණ පවත්වන්න මැතිවරණට අවශ්‍ය කරන මුදල් දෙන්න බණ්ඩාගාරට වෛද්‍යයක් තියෙනවා අද අපිට හුඟක් දෙනෙක් කතා කරලා කියනවා සහෝදරයා අපි සල්ලි එකතු කරමුලු සහෝදරයා අපි සල්ලි එකතු කරලා දෙන්නලු අපි සල්ලි එකතු කරලා දෙන්නම් ඡන්ද පත්‍රිකා මුද්‍රණය කරන්න නෑ ඕන්නේ මේ රටේ ජනතා ඇච්චර කරදර වෙන්න ඕන්නේ නිදහස් උත්සවයේ ටොයිලට් හදාගන්න පැය දෙකකට 1 කෝටි 42 ලක්ෂයක් ගියා රනිල් වික්‍රමසිංහට පැය දෙකක් තටමන් නැතුව ඉන්න බැරි වුණා මන් දන්නේ ගියාද කියලා ටොයිලට් එකට හරිද තටමන් නැතුව ඉන්න බැරි වුණා පැය දෙකක් රනිල් වික්‍රමසිංහට මෙරටේ බදුගන්න ජනතාවගේ සල්ලි
නිදාසුස්සයට කියපු සල්ලි ගාන ඡන්දේ ඡන්ද පත්‍රිකා වේදන් ගාන කියපු ගාන ඒකෙන්ද දෙන්න ඕනේ නැහැ මේගොල්ලොන්ට හොරකම් කරන්නේ උන්ට දෙන්න ඕනේ නැහැ හිටපු ජනාධිපතිවරුයි එයාලගේ බිරින්දෑවරුයි නඩත්තු ගාන විතරක් මේ අවුරුද්දට වෙන් කළා කියනවා 9 කෝටි 22 ලක්ෂයක් දෙන්න ඕනේ නැහැ සල්ලි ඒකෙන්ද සල්ලි ප්‍රශ්නයක් නෙමෙයි මේ තියෙන්නේ මේ තියෙන්නේ ඡන්ද ප්‍රශ්නයක් සල්ලි ඕන නම් සල්ලි තියනවා මේ තියෙන්නේ ඡන්ද ප්‍රශ්නයක් මොකද රජයේ මුද්‍රණාලේ තව මුද්‍රණය කරනවා දේවල් තින්ත තියනවා කොළ ටික තියනවා සේවකයෝ වැඩ කරනවා මෙතන තියෙන්නේ සල්ලි ප්‍රශ්නයක් නෙමෙයි මෙතන තියෙන්නේ ඡන්ද ප්‍රශ්නයක් ඒගොල්ලෝ ඡන්දේ දිනනවා නම් ජගා කිව්වා වගේ ඒගොල්ලෝ කැමති එකක් දිනනවා නම් මේක ප්‍රශ්නයක් නෙමෙයි මේ තියෙන්නේ මාලිමාව දිනන හින්දා මාලිමාව දිනවන් නැති වෙන්න ගහන ගුණ්ඩුව ඒක පරාජය කරනවා සහතිකල සපියක පරාජය කරනවා ඒකින්ද පොඩ්ඩක් තව ඉන්න ඒකින්ද ආදරණීය අම්මේ තාත්තේ සහෝදර සහෝදරියෝ සැකයක් හිතාගන්න එපා දෙගිඩියාවක් තියාගන්න එපා අද ඔබ මේ භූමියෙන් යන්න ඕන මේ දජය ජාතික ජල බලවේගයේ දජය මාලිමාව ඔබේ සුරතර අරගෙන හැම ගමකටම ගිහිල්ලා මේක අපි මෙතන ඉන්න වේදිකාවින් අපි කීප දෙනාගේ ප්‍රශ්නයක් නෙමෙයි අපි හැමෝම එකතු වෙලා ගමක් ගමක් ගාන යමු ගයක් ගයක් ගාන යමු හැමෝටම කියමු මේ පාර මාලිමාවට මේ පාර මාලිමාවට මේ පාර මාලිමාවට අපි දිනනවා ජනතාව දිනනවා දිනන සටන ආරම්භනවා ඒ සටන මහපාරේ සටන ඒ සටන කතිරේ සටන ඒ පාර ජනතාවගේ සටන මාලිමාව දිනවමු සටන දිනවමුයි කියලා ඔබට ආරාධනා කරමින් ඔබ හැම දෙනාටම මේ සඳහා ධෛර්ය ලැබේවා ශක්තිය ලැබේවා යෝධ බල යෝධ හයිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් මම සමුගන්නවා හැම දෙනාටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා බොහොම ස්තුතියි